Hi guys, welcome back to our channel. ඔන්න අපේ මේ එපිසෝඩ් එක හරියටම අපි ඇල්ලෝඩිසි ට්‍රේන් රයිඩ් එකෙන් පස්සේ මොනවද වුනේ කියලා තමයි අපි මේ කියපෙන්නන්න හදන්නේ. ඇල්ලෝඩිසි ට්‍රේන් රයිඩ් එකෙන් පස්සේ ඉස්සෙල්ලාම අපි ආවේ ඇල්ල අපේ හෝටල් එකට. හෝටල් එකේ නම තමයි Heaven's Edge. මේක ඇත්තටම තිබුණේ කන්ද මුදුනක ගැට් එක. හරිම ලස්සන ලොකේෂන් එක. මුළු යායම පේනවා. ඔය ඉන්න පාර්කින් ඒරියා එක. ලොකු බස් පවා එන්න පුළුවන් රූට් එකක් තියෙන්නේ. පාර්කින් ස්පේස් උඩට තිබුණා. අපේ කට්ටිය ඇල්ල ට්‍රේන් රයිඩ් එකෙන් පස්සේ කේම් මාල් හෝටල් එකේ ටී ටයිම් එකට. යම් අපේ ඇඩ්වර්ට් ගිහලා බලමු. අවුරුදු කාලෙකින් ඉඳලා මේ හෝටල් එක ෆුලි බුක් කරලා තිබුණේ. ඊට අමතරව තමයි අර අපි ගියපු දවසේ ඒකම ස්ටාෆ් එකට අවුරුදු උත්සවයක් කර කර තමයි ගියේ. අපි ඒකට ගිහිල්ලා කට්ටිය මොනාද කරේ කියලා බලමු. පේනවනේ අපේ කට්ටියට පොඩ පොඩ මහන්සි නෑ. අම්මලාට විශේෂයි. මේ උනත් සිප්පයක් කියපු හිඳ කට්ටිය කොහමද ඒක බැලන්ස් කරගෙන තියෙනවා. මේ තියෙන්නේ ඒගොල්ලෝ බුෆේ ඒරියා එක. බ්‍රෙක්ෆාස්ට්, ලන්ච්, ඩිනර්, ටී ටයිම් එකට අරේන්ජ්මන්ට් ඔක්කොම සිද්ධ වෙන්නේ මෙතන. ඒකට එහා පැත්තේ පූල් එක තියෙනවා. සීතල කොච්චර වුණත් ඇඩ්ලට ඇවිල්ලා පූල් එකේ කට්ටිය බහලා ඉන්නවා දැක්කම නම් මාර සතුටක් දැනෙන්නේ. අපි ගියපු වෙලාව නම් නීදුම පිරිලා. ඔය තියෙන අපේ රූම් එකේ කොරිඩෝ ඒරියා එක. රූම් එකට යන්නේ ඉස්සෙල්ලා view එක. මේ තියෙන්නේ අපි දෙන්න හිටපු රූම් එක. මේක ඩබල් රූම් එකක්. අපේ හස්බන්ඩ් නම් ඇල්ල ඇවිල්ලා ඉඳලා දිනවා. මේක අපේ ෆස්ට් ඇල්ල ස්ටේ එක. මම නෑ ඇල්ල ඉඳලත් නෑ. සෝ Heaven's Edge එකේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා ඔයගොල්ලොත් එක්ක යනවා. ගයිස් අපේ කාමරෙන් එළියට ආවම තියෙන view එක මේක. මම තනිකරම මතක් වුණේ බාලි. ෆොටෝස් ගන්න හොඳ ලොකේෂන් එකක්. සහ ඒකේ අවට තියෙන පරිසරයේ ලස්සන දැක්කම නම් පිස්සු වැටෙනවා. ලංකාවේ තැනින් තැනට යනකොට තියෙන වෙනස්ම ලස්සනක් කියා ගන්න බැරි තරම්. මේක අපේ පියවි 60 දකින්නකොට තියෙන ලස්සන. මට පුළුවන් නම් මේ කැමරාවෙන් ගන්න ඒ දැනෙන හැඟීම මේක ඕගොල්ලන්ට මේ විදිහටම දෙන්න පුළුවන් නම් අපි මාර සතුටුයි. මේ වගේ ට්‍රිප් එකක් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ දෙන්න. මේ අපේ ඇල්ල ස්ටේ එකේ අපි ඉස්සෙල්ලම කරපු දේවල් ටික තව වීඩියෝස් ටික ඉස්සරහට එන්නත් තියෙනවා. ඔන්න ඩිනර් ටයිම් එක. මේ බුෆේ එක තමයි arrange කරලා තිබුණේ. ලොකු variety තිබුණා සාමාන්‍යයෙන්. ඊට අමතරව live band එකක් තිබුණා play කරන. ඒ වෙලාවේ mood එකට ගොඩක් ගැලපෙන විදියට. අපේ trip එකේ කට්ටිය ඔක්කොම වැඩකින් හිටියේ. ඒකින tag ගාලා කට්ටිය බුෆේ එකේ තියෙන arrangements ටික බුක්ටි විඳලා මහන්සි කට්ටිය ඉක්මනින්ම ගියා නිදාගන්න. මොකද ඊළඟ දවසේ වැඩවලට ලෑස්ති වෙන්න තියෙන හින්දා. අපි ඉතින් මේ මියුසික් එක පොඩ්ඩක් ඒ මොමන්ට් එක විඳින ගමන් ඕගොල්ලෝ තහලා බලන්න. ඒ පිරිමි ළමයි දෙන්න හොඳට ඒ මියුසික් එක ප්ලේ කරා. බෑන්ඩ් එක සින්දු කියන අතර අපිටත් පුදුමක් තියෙනවා. සාමාන්‍යයෙන් දන්න සින්දුවක් යනකොට කොහොම හරි ඒකට තාලෙ මොනවා දෙන්න සින්දුව කියන්න. ඒකින්ද අපේ කටහඬත් ඔය අතර නැහි. ඒ ඔක්කොම රස විඳින්න දිගටම අපිත් එක්ක මේ වීඩියෝ එක බලන්න. අපි මොනවද කරේ කියලා ඔයගොල්ලන්ට තවත් ඉස්සරහට බලා ගන්න පුළුවන්. Oh, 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 oh
ඔන්න රැට අපේ කාමරේ එළිය පෙනුන විදිය කොරිඩෝ එකෙන් එළියට ආවම ඈතට තරු පායලා තියෙනා වගේ තමයි ගෙවල් වල ලයිට්ස් පෙනුනේ බිල්ඩින්ග්ස් ඈත තියෙනවා ඒවල ඔක්කොම ලයිට්ස් පෙනුනේ තරු පායලා තියෙනා වගේ ඊට අමතරව අපේ ඉස්සරහ තිබුණ මේ හાર્ට් ෂේප් ෆොටෝ ගන්න එක හරිම ලස්සනට තිබුණා ඕගොල්ලන්ට පේනවා ඇතුළු හાર્ට් එකත් එක්ක හાર્ට් ඔය හાર્ට් එකත් එක්කම දකුණු අත පැත්තේ තියෙනවා මේ රෑහින පෙනුනේ නැති වුණාට චුට්ටක් උදේ වෙලා අපි බැලුවම රාවණා ඇල්ල ගලාගෙන යනවා පේනවා ඔන්න උදේ පාන්දරක අපේ කාමරෙන් එළිය බලනකොට තියෙන ලස්සන ඉර නැගීගෙන එනවා කඳු ක්ලියර්ලි ක්ලියර්ලි පේනවා අර චිත්‍රයකට වගේ මං හිතන්නේ හොඳ කලාකරුවෙක් හිටියොත් කලාකාරයෙක් හිටියොත් හොඳ ලස්සන කවියක් හදන්න පුළුවන් චිත්‍ර ශිල්පියෙක් හිටියොත් ලස්සන චිත්‍රයක් මවන්න පුළුවන් ඒ තරම්ම අපේ සබහාධර්මයේ ලස්සනට අපිට මේ දේ දායාද කරලා තිබුණා මම මෙතනින් එහාට සයිලන්ට් වෙනවා මේ ස්වභාවික සද්දය කනට ඉතාමත් මිහිරි අහුම්කම් දීලා බලන්න සබහාදාම් අම්මාගේ ලස්සන නම් කියලා නිම කරන්න බෑ. ඊළඟ දවසේ 12ට විතර අපි Heaven's Edge හොටෙල් එකෙන් පිටත් වුණා. Heaven's Edge හොටෙල් එකේ ස්ටාෆ් එකට thank you very much. අපි හැමෝම සතුටින් හිටියා ඕගොල්ලෝගේ හොටෙල් එකේ. ඕගොල්ලන්ට ආරාධනා කරනවා ඇල්ලා આવොත් Heaven's Edge හොටෙල් එකට ඇවිල්ලා රැක් ගත කරලා බලන්න. Thank you very much.